අනෙක ඔක්කොම කෙමිස්ට්‍රි සර්ලා අඟහරුවාදා උදේ දැම්මොත් ඉස්කෝලේ යන්න එකෙක්වත් නෑනේ. ඒතර ඉස්කෝලේ ටීචර්ලා ගෙදරට බරබරිය දානවනේ. කරන්න දෙයක් නෑ. ඉස්කෝලේ ටීචර් ලොකු ටෝක්ස් දෙනවනේ දැන් මේ දවස්වල. ඒගොල්ලෝ සිලබස් ඉවර කරා. අරවා මේවා ඒක විභාග තියන්න ඕන අගෝස්තු වල. එහෙම කිව්වේ නැත්තම් ඊට වඩා අපිට සංවේදීව බලන්න තිබ්බ ඒගොල්ලෝ ගැන. දැන් නම් බලන්නේ නෑ. මොකෙක් හරි එක ඇහුවොත් එහෙම ඉස්කෝලේ යන්න ඔත ප්‍රයිවට් විභාග දාන්න කියලා මම නම් ප්‍රසිද්ධියම කියනවා ප්‍රයිවට් දාපන් ඉස්කෝලේ යන්න එපා කියලා. ඒ කරන්න දෙයක් නෑ. ඉතින් ඒගොල්ලෝ තමයි ඒ තත්ත්වයට පාර කපා ගත්තේ. ඔය 10 26 ළමයිගේ 13 වසරේ අන්තිම ටර්ම් එක දවස් 9යි තියෙන්නේ. ටර්ම් එක දවස් 9යි. ඒතර ටර්ම් තුනම තිබ්බලු. දවස් 9ක වාරයක් තියලා කියනවා ටර්ම් එක තිබ්බලු. 7 වෙනිදා වෙනකන් ඉස්කෝලේ. අගෝස්තු 7 දක්වා ඉස්කෝලේ තියෙනවා. 8යි 9යි සෙනසුරාදා සඳ විභාගය. එහෙනම් දැන් සාමාන්‍ය ටියුෂන් වලට නීතියක් තියෙනවා විභාග පැවැත්වෙන දවස්වල දින පහකට කලින් පන්ති නවත්තන්න ඕන. දින පහක සතියක්ද දින පහක් කියමුකෝ අපි. ඒතර 10 වෙනිදා විභාග තියෙනවා නම් 5 වෙනිදා තමයි පන්ති කරන්න පුළුවන් අන්තිම දවස. ඉතින් ඒගොල්ලෝ ඉස්කෝලේ තියෙනවා 7 වෙනිදා දක්වා. ඒක හරි කියලාත් කියනවා ඒගොල්ලෝ. මං කියන්නේ පාසල් වල ගුරුවරු මේකට විරුද්ධව කතා කරන්න ඕනේ මේ වෙලාවේ. මේ ළමයින්ට හම්බෙලා තියෙන වෙලාව මදි කියලා. ලොරි ටෝක් දීලා හරියන්නේ නෑ. ළමයි ඉස්කෝලේ ආවේ නෑ කියලා. ළමයි ඉස්කෝලේ ආවේ නැත්නම් ඒගොල්ලන් උගන්වන්න බැරි හින්දා. ඒකයි එච්චරයි. නෑ ඉස්කෝලේ නොමිලේ උගන්වනවා. අපි සල්ලි අරන් උගන්වනවා. මොකද ළමයෙක් නොමිලේ උගන්වන එකට නොගිහින් සල්ලි දීලා අපි ළඟට එනවා. ඉතින් මොකක්ද ඒකේ තේරුම? ඒගොල්ලන්ට උගන්වන්න බෑ. සරලව එච්චරයිනේ..